ආයිබෝවන් යාළුවනේ ආතල් කිචන් එකෙන් අද මම ඔයාලට කියලා දෙන්නේ ගොඩක් රසට පීකුදු උයාගන්නේ කොහොමද කියලා. ඇත්තටම යාළුවනේ හරිම රසයි. ඒ වගේම ගොඩක් ලීසි අපිට මේක හදාගන්න. විශේෂ තුන පහ වර්ග ඕනෙත් නෑ. අපි එන්න බලමු ගොඩක් රසට ලීසියෙන්ම මේ පීකුදු එක හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම මම මෙතන පීකුදු මේ විදිහට හොඳට හොදලා ලෑස්ති කරගත්තා. ඒ වගේම තමයි අවශ්‍ය ද්‍රව්‍ය සහ ප්‍රමාණයන් වීඩියෝ පල්ලෙන් දාලා ඇති. එතනින් අරගන්න. ඊට අමතරව මෙතන ලොකු ලුණු මේ විදිහට කපලා අරන් තියෙනවා. ඒ වගේම කරපිංචා, අම මිරිස්, ඉඟුරුසු තුළුණු මේ විදිහට ලෑස්ති කරගත්තා. ඒ වගේම මිරිස් කුඩු, තුනපහ කුඩු, ගම් මිරිස් කුඩු, ඒ වගේම කහ කුඩු සහ ලුණු කුඩු. මේ ඔක්කොම ලෑස්ති කරගෙන අපි ඉස්සෙල්ලාම අපේ මිරිස් කුඩු සහ තුනපහ කුඩු ටික පොඩ්ඩක් මේ විදිහට රත් කරගන්නවා. අපි සාමාන්‍යයෙන් චිකන් කරි එකට දානකොට මේ විදිහට රත් කරනවා. ඒ වගේම තමයි මේකත්. දුඹුරු පාට වෙනකන් හොඳ සුවඳක් එනකන් මේක හොඳින් මෙත ගන්න. මේ ටික හොඳට බැදගත්තන් පස්සේ නිවෙන පැත්තකින් අරන් තියන්න. ඊට පස්සේ අපි මේ විදිහට පොල් තෙල් ටික රත් කරලා ඒකට එන සාල්, කරාබු නැටි, කුරුඳු, ඒ වගේම අප ටිකක් මේ විදිහට එකතු කරලා ඒ ටික හොඳින් රත් කරගන්න. මේ වයින් හොඳ සුවඳක් ඒ වගේම හොඳ රසයක් එනවා අපි පීකුදු එකට. ඒ ටිකත් හොඳට රත් වුණාන් පස්සේ අපි කපාගත්ත ලුණු, ඉඟුරු සුදු ලුණු, ඒ වගේම මිරිස්, රාම්පේ කරපිංචා මේකට එකතු කරගන්නවා. එකතු කරලා විනාඩි දෙකක් විතර ඒවත් හොඳ සුවඳක් එනකන් හොඳින් බෙද ගන්න. ඔයාලට පීකුදු එක ගොඩක් තෙල් ගතියට වගේ ඕන නම් තෙල් ටිකක් වැඩිපුර එකතු කරගන්න යාළුවනේ. මේ ටිකත් හොඳින් රත් වුණාන් පස්සේ අපි මේකට අපි බෙදගත්ත මිරිස් කුඩු තුන පහ කුඩු ටික එකතු කරගන්නවා. එකතු කරලා මේ ටිකත් ආයෙ හොඳින් කලවම් කරගන්න. මම අර කලින් කිව්වා වගේ ඔයාලට තෙල් ගතියට ඕන නම් තෙල් ටිකක් වැඩි කරගන්න. ඊට පස්සේ අපි මේකට ගම් මිරිස් කුඩු ටිකක්, ඒ වගේම කහ කුඩු, අබ කුඩු, උළුවහ කුඩු මේ විදිහට එකතු කරගන්නවා. ඒ වගේම ඔයාලගේ අවශ්‍යතාවය අනුව ලුණු එකතු කරගන්න. ඊට පස්සේ අපි මේක ආයෙ හොඳින් කලවම් කරගන්නවා. මේ ටිකත් හොඳින් කලවම් කරගත්තන් පස්සේ අපි මේකට අපේ පීකුදු ටික එකතු කරගන්නවා. එකතු කරලා පරිස්සමෙන් හොඳින් කලවම් කරගන්න. මේ විදිහට හොඳින් කලවම් කරලා ඉවරනම් පස්සේ ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට මේකට වතුර තියාගන්න. ටික වැඩිපුර වතුර තියාගන්න යාළුවනේ, මොකද මේක තැම්බෙන්නත් ඕන නිසා. පරිස්සමෙන් කලවම් කරගන්න යාළුවනේ, නැත්තම් පීකුදු ටික සම්බෝල වෙනවා. දැන් අපි මේක විනාඩි 15ක් විතර හොඳින් උයා ගන්න ඕන. ඔයාලා ගින්දර සාමාන්‍ය ප්‍රමාණය තියාගන්න. සාමාන්‍ය චිකන් එකක් උයනට වඩා අඩු කාලයක් තමයි පීකුදු එකක් උයා ගන්න යන්නේ. දැන් ඔයාලට පේනවා තෙල් පෑදිලා පීකුදු එක ගොඩක් ලස්සන පාටකට වෙලා තියෙනවා. ඒ වගේම තමයි යාළුවනේ ආතල් කිචන් channel එකේ තවත් ගොඩක් රසවත් රෙසිපි තියෙනවා. ඔයාලට ඒවත් channel එක ඇතුළට ගිහලා බලන්න පුළුවන්. ඒ වගේම තමයි channel එක හොඳ නම් අනිවාර්යෙන් subscribe කරලා එහා පැත්තේ තියෙන bell එකට පොල්ලකින් ගහගෙන යන්න. දැන් මේ තියෙන යාළුවනේ විනාඩි 15කට විතර පස්සේ අපි පීකුදු එක දැන් ඔයාලට පේනවා ලස්සන පාටක් තියෙනවා. ඒ වගේම හොඳ සුවඳකුත් තියෙනවා. දැන් මම මේක ලිපින් අයින් කරගන්නවා. මේ තියෙන යාළුවනේ අපි ගොඩක් රසට ලේසියෙන් හදාගත්ත අපි පීකුදු එක අනිවාර්යෙන් ඔයාලත් හදලා බලන්න. හොඳ රසයක් තියෙනවා. ඒ වගේම හොඳ සුවඳක් තියෙනවා. එහෙනම් යාළුවනේ ගොඩක් ස්තුතියි මගේ වීඩියෝ එක බලුවට. තවත් ගොඩක් රසවත් වීඩියෝ එකක් අරගෙන මම ඉක්මනට මෙන්නම්. හැමෝටම බුදු සරණයි, දීපිටයි මං ගියා.